මේ රට අරයා රටක් බවට මුළු ලෝකෙම කළු තිතක් ඇති කරා. ඒ කළු තිතක් ඇති කරපු අපේ මාතෘ භූමියද අපේ අග්‍රමිනිස්ත්‍රකාරතුමත් මේ ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චකාරවරු තිකව් වෙලා ඒ කළු තිත ඇති කරපු මේ රට සම්පූර්ණයෙන්ම නිදහස් කරගන්න. අපේ රටේ මාතෘ භූමිය මේ කල්ලිය නෙවෙයි. ශ්‍රී ලංකාව කියන්නේ මේ කල්ලිය නෙවෙයි. මේ රටේ නිදහස ප්‍රජාතන්ත්‍රවාදයේ සත්‍ය යුක්තිය රජේනව තවමත් කියලා අද ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුව දුන්නා. අපි මේ අග්‍රමිනිස්ත්‍රකාරතුමාට ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චකාරවරුන්ටත් ජාතියේ ප්‍රණාමය අපි පුද කරනවා මේ දුන්න ශ්‍රේෂ්ඨ තීන්දුවට. ඔවුන්ට බලපෑම් රාජ්‍ය බලය සියලු බලය පරයා මේ ගත්ත යුක්තිගරුක සාධාරණ තීන්දුව අද අපේ රට ලෝකේ නැවතත් නිර්මල රටක් වදියට අද සනිටුවන් කරා. මතක තියාගන්න දැන් ඉඳලා අපි අපේ සටනේ දෙවැනි අදියර මෙතන ඉඳලා එළියට ඔය කට්ටිය ඔක්කොම එළියට වීසි කරලා මේ රටේ ජනතා රජය අපි බිහි කරන්නට අපි ක්‍රියා කරනවා. මතක තියාගන්න හෙට පාර්ලිමේන්තු රැස් වෙනවද? අපි යනවා පාර්ලිමේන්තු. අපි අගේ මැතිතුමාවත් අපි පත් කරගන්නවා. මතක තියාගන්න.